ඉසුරු ඉන්නවා සර්. කොහමද වින් රේට් එක 185යි. මොනවද කියන්න තියෙන්නේ? hina වෙන්න මොනව හරි කාලා දින්නේ? ගොඩක් දේවල්. ඒ කියන්නේ ඉස්සර නම් මේ ගොඩක්ම ලොස්ට් එකේ ගියේ. ඒ කියන්නේ මේ ඔහේ ට්‍රේඩ් කරනවා කියලා ඔහේ ට්‍රේඩ් කරගෙන ගියා මට හිතෙන විදියට හැමතැනින්ම දානවා එන්ට්‍රීස්. ඒ කියන්නේ ආ සර් දැන් සිග්නල් එකක් දෙනවා නම් ඒ සිග්නල් එකට එන්ට්‍රි පොයින්ට් එක එන්න කලින් දානවා. ඔව් මාකට් ප්‍රයිස් එකෙන් දානවා. දැන් සර් දෙන්නේ ස්ටොප් ලිමිට් නේ. ඔව් ඒ වගේ දානවා. එතකොට පෙලක් වෙලාවට සර්ට දැන් දුන්නාට පස්සේ සර් වයින්නවා. ආයි මේ කොහොමද ඇයි දැම්මේ? අහන් එහෙම කී කී වයින්නවා. ඊට පස්සේ කලින් ගොඩක් channel වලට ගියා. ඒවල උච්චර ප්‍රොෆිට් එකක් තිබ්බේ නැහැ. ඔව් තමයි. දැන් නම් කොහොම හරි ගේමක් ගන්නවා. ඒ කියන්නේ මගේ ගොඩක්ම USDT 60ක් විතර ලොස් වුණා. ආ ඊට පස්සේ කොහොම හරි 10ක් මේ ළඟදී දාගෙන ඉවරලා දැන් 30 ගාණක් වෙන්න කරගත්තා. දැන් ওই ටික කොහොම හරි ටික ටික ගේම ගහගෙන යනවා. USDT 20 30 වගේ දාන්නේ එක ට්‍රේඩ් එකකට. එහෙම ගේම ගහගෙන යනවා. ඒ කියන්නේ ඉවසීමක් තියෙන්න ඕනේ සිරාවටම. මට මේ 2000න් පස්සේ 2000න් පස්සේ නේ මචං ඉසුරු 2004. 2000න් පස්සේ ජෙනරේෂන් එකේ ඉන්න එකෙක් හම්බුනාමයි. ඔක්කොම ඉන්නේ නැත්තම් 70 80 ඔක්කොම සෙට් එක ගොඩ ගිහිලා ඉන්නේ. එහෙම 2000න් පස්සේ ජෙනරේෂන් කියන්නේ කියන දෙයක් අහන උන් නෙමෙයිනේ. උන් තරම් වැඩෝ නැහැ කියන නිකන් ඉන්න සෙට් එකක් ඉන්නේ 2000න් පස්සේ. මට හම්බුනාමයි මීටින් දැන් මීටින් අපි තිබ්බා නේද අචල 3 4ක් කටේට කතා කරන් දුන්නානේ. 2000න් පස්සේ කොල්ලෙක් කතා කරාමයි නේ. මම සර්ගේ හැම මීටින් එකකට ආවා. අද තමයි කතා කරේ. කියන්නේ පොඩ්ඩක් හරි පළවෙනි. PNL එක පොඩ්ඩක් පෙන්න ගන්න පුළුවන් වෙච්ච හැකියාවක් ආව නිසා නේ. ඔව්. හරි හරි. සමීර කොහමද 96 වින් රේට් එක? පුතේ වාගේ පොඩ්ඩක් කතා කරන්නකෝ අපේ අලුත් ළමයින්ට. සමීර ඉන්නවද? සමීර කෝ කතා කරන්නකෝ. ඉන්නේ නැහැ. කමක් නැහැ කියන්නකෝ. මොනවද දෙන්න තියෙන ඇඩ්වයිස් එක ළමයින්ට? ඇත්තටම අර සර් කිව්වා වගේ මේ සර්ගේ වීඩියෝ ටික බැලුවා හොඳට. ඒ බලලා තමයි මේ තත්ත්වයට ආවේ. මොකද මගේ ඉස්සල්ලා මේ දෙපාරක් මේ account එක වොස් වුණා. මේ අර පළවෙනියටම කියන්නේ මේ ඉන්න අයගේ මේ අර තණ්හාව නැති කරගන්න කියලා. ඒ අර වැඩි තණ්හාවත් එක්ක ගියොත් මේ ගමන යන්න බෑ. මේ ඉතර දුර ගමනක් යන්න බෑ. මේ සර් කියනා වගේ මේ අර තියෙන ප්‍රමාණයෙන් 750 හරි දාලා මේක සමහර විදිහට 100 500 යනකම් ලොස් වෙන අවස්ථාවක් තියෙනවා. ඒ යන අවස්ථාවල ඒවා මේ කැන්සල් කරන්න නැතුව අල්ලාගෙන ඉඳලා මේ අර ප්‍රොෆිට් ඒරියා එකට එනකොට ඒක ගලවලා ගන්න පුළුවන්. මේ ඇත්තටම මේ සර් ටිකක් අර මමත් ඉස්සරවම මේකට සම්බන්ධ වෙනකොට සර් ටිකක් සරයි වගේ දැනුණා. ඒත් අර පොඩි කාලයක් කරගෙන යද්දී ඇත්තටම මේක අර වෙන ගුරුවරුන්ට එහා ගිහිල්ලා මේ ඒක අපේ හිතට දැනෙන විදිහටම ඒක අපි ඔක්කොටම කියලා දෙනවා. ඒක තමයි ඉතින් මේකේ මේ තියෙන වැදගත්කම. හරි. thank you සමීර.